ඔබත් අනිත් අය කියන හිතන දේවල් ගැන කරදර වන කෙනෙක්ද? එහෙනම් මෙන්න මේ කතාව පොඩ්ඩක් අහලා බලන්න. මගේ යාළුවෙක් දවසක් බයිසිකලේ යනකොට තවත් බයිසිකලයක හැප්පුණා. ඊට පස්සේ මෙයාගේ තාත්තා මෙතෙන්ට ඇවිල්ලා ඇහුවා, ඔයා හැප්පෙන්න කලින් ඔයාගේ බයිසිකලේ බ්‍රේක් ගැහුවේ නැද්ද කියලා. ඊට පස්සේ මගේ යාළුවා කිව්වා, මං මගේ බයිසිකලේ බ්‍රේක් ගැහුවා. මට අනිත් කෙනාගේ බයිසිකලේ බ්‍රේක් ගහන්න බෑනේ. ඒක එයාගේ වැඩක්. මට කරන්න පුළුවන් වුණේ මගේ පාලනයේ තියෙන දේවල් විතරයි කියලා. මේක අපේ ජීවිතවලට හොඳ පාඩමක් ගන්න පුළුවන් කතාවක්. අපි හැමතිස්සෙම අපේ ෆෝකස් එක තියාගන්න ඕනේ අපිට පාලනය කරන්න පුළුවන් දේවල් වලට විතරයි. අපිට පාලනය කරන්න බැරි දේවල් අනිත් අය හිතුවොත්, අනිත් අය කිව්වොත්, අනිත් අය කතා කළොත් අපි ඒකට මැදිහත් වෙන්න යන්න ඕනේ නෑ. ඒ නිසා අපි කරන්න ඕනේ අපේ පාලනයේ තියෙන දේවල් ගැන විශ්වාසය තියලා ඒවා එක්ක වැඩ කරලා අපේ ගමන යන එක. ඒ නිසා ඔබට මතක තියාගන්න ඕනේ එකම දේ තමයි ඔබට පුළුවන් ඔබේ වාහනේ බ්‍රේක් ගහන්න විතරයි, අනිත් අයගේ වාහනවල බ්‍රේක් ගහන්න ඔබට බෑ කියන කාරණාව.